ආයුබෝවන් පුතේ සුබ දවසක්. අපි අද කතා කරන්න යන්නේ පූර්ණ අභ්‍යන්තර පරාවර්තනය සහ අවදි කෝණය ගැන. පුතේ channel එකට subscribe කරන්න, ඒ වගේම like කරන්න සහ comment කරන්න කියලා ආරාධනා කරනවා. හරි අපි මුලින්ම බලමු අවදි කෝණය කියලා කියන්නේ මොකක්ද කියලා. අවදි කෝණය කියලා කියන්නේ ගහනතර මාධ්‍යයක ඉඳන් විරලතර මාධ්‍යයක් වෙත ආලෝක කිරණ ගමන් කරන අවස්ථාවේදී පතන කෝණය යම් අගයකදී වර්තන කිරණය මාධ්‍ය දෙක හමු වන පෘෂ්ඨය දිගේ ගමන් කරනවා. මේ අවස්ථාවේ පතන කෝණයට තමයි අපි කියන්නේ අවදි කෝණය කියලා. ආයි කිව්වොත් ගහනතර මාධ්‍යයක ඉඳන් විරලතර මාධ්‍යයක් වෙත ආලෝක කිරණ ගමන් කරන අවස්ථාවේදී පතන කෝණයේ යම් අගයකදී වර්තන කිරණය මාධ්‍ය දෙක හමුවන පෘෂ්ඨය දිගේ ගමන් කරනවා. මේ අවස්ථාවේදී පතන කෝණයට තමයි අපි කියන්නේ අවදි කෝණය කියලා. ඉතින් මේක රූප සටහනකින් බලමු. හරි. අපිට මෙන්න මේ විදිහට ගන්න පුළුවන්. එතකොට ගහනතර මාධ්‍යය තමයි අපි ජලය අරගෙන තියෙනවා විරලතර මාධ්‍යයට වාතය තියෙනවා. ඊට පස්සේ මෙන්න මේ විදිහට එක කිරණයක් ඇවිල්ලා ඒ කිරණය ගහනතර මාධ්‍යයෙන් විරලතර මාධ්‍යයට යන්නේ. ඒ අවස්ථාවකදී මෙන්න මේ විදිහට පෘෂ්ඨය දිගේ ගමන් කරනවා. මේ අවස්ථාවේදී මෙන්න මේ පතන කෝණයට අපි කියනවා අවදි කෝණය කියලා. මේ විදිහට ඇවිල්ලා පතන කිරණය වදිනවා. ඊට පස්සේ වර්තන කිරණය මෙන්න මේ විදිහට පෘෂ්ඨය දිගේ ගමන් කරනවා. මාධ්‍ය දෙක අතර තියෙන පෘෂ්ඨය දිගේ ගමන් කරනවා. මෙන්න මේ අවස්ථාවේදී පතන කෝණයට අපි කියනවා අවදි කෝණය කියලා. ඊළඟට අපි බලමු පූර්ණ අභ්‍යන්තර පරාවර්තනය කියලා කියන්නේ මොකක්ද කියලා. ඒකට ගහනතර මාධ්‍යයේ ඉඳන් විරලතර මාධ්‍යයක් වෙත ආලෝකයේ ගමන් කිරීමේදී පතන කෝණය අවදි කෝණයට වඩා වැඩි වුණාට පස්සේ ආලෝක කිරණය ගහනතර මාධ්‍ය තුලම පරාවර්තනය වීමක් වෙනවා. මේකට තමයි අපි කියන්නේ පූර්ණ අභ්‍යන්තර පරාවර්තනය කියලා. ඒ කියන්නේ මේ මාධ්‍ය ඇතුළේම පරාවර්තනයකට තමයි ලක් වෙන්නේ. ඒ නිසා අපි කියනවා පූර්ණ අභ්‍යන්තර පරාවර්තනයක් කියලා. ගහනතර මාධ්‍ය නම් විරලතර මාධ්‍යයක් වෙත තමයි ආලෝක කිරණය ගමන් කරන්නේ. ඒතර පතන කෝණය අවදි කෝණයට වඩා වැඩි වුණාට පස්සේ මොකද වෙන්නේ? ආලෝක කිරණය ගහනතර මාධ්‍ය ඇතුළේම පරාවර්තනය වෙනවා. මේ අවස්ථාවට අපි කියනවා පූර්ණ අභ්‍යන්තර පරාවර්තනය කියලා. අපි මේක සටහනකින් බලමු. හරි. මෙන්න මේ විදිහට ගහනතර මාධ්‍යය තියෙනවා, ජලයේ තියෙන ගහනතර මාධ්‍යය තියෙන, විරලතර මාධ්‍යයට වාතය තියෙනවා. එතකොට පතන කෝණයේ අගය අවදි කෝණයට වඩා වැඩි අවස්ථාවකදී තමයි මේක වෙන්නේ. මෙන්න මේ විදිහට අපි කෝණය වැඩි කරගෙන යද්දී පතන කෝණයගේ අවදි කෝණයට වඩා වැඩි අවස්ථාවකදී මොකද වෙන්නේ? හරියට තල දර්පණයකින් සිදුවන පරාවර්තනය වගේ මේක පරාවර්තන වෙනවා මේ ගහනතර මාධ්‍ය ඇතුළේ. මේකට තමයි අපි කියන්නේ පූර්ණ අභ්‍යන්තර පරාවර්තනය කියලා. මේ අවස්ථාවේදී මොකද වෙන්නේ? පතන කෝණයගේ අවදි කෝණයට වඩා විශාලයි. පතන කෝණයගේ අවදි කෝණයකට වඩා විශාල අවස්ථාවක් තමයි මෙතෙන්දී වෙන්නේ. මේකට තමයි අපි කියන්නේ පූර්ණ අභ්‍යන්තර පරාවර්තනය කියලා. හරි. ඊළඟට බලමු පූර්ණ අභ්‍යන්තර පරාවර්තනය භාවිතා කරන අවස්ථා මොනවද කියලා. එකක් තමයි ප්‍රකාශ කිඳීම, නැත්නම් අපි මේකට කියනවා ප්‍රකාශ තන්තු කියලා. මෙන්න මේ ප්‍රකාශ තන්තු තුලින් ආලෝකය ගමන් කිරීමේදී පූර්ණ අභ්‍යන්තර පරාවර්තනය භාවිතා කරනවා. ඊළඟට ප්‍රිස්ම තුලින් ආලෝකය ගමන් කිරීම. මේ අවස්ථාවේදී පූර්ණ අභ්‍යන්තර පරාවර්තනය තමයි භාවිතා වෙන්නේ. ඒතර අපි අද කතා කරේ පුතේ අවදි කෝණය කතා කරා, ඊළඟට පූර්ණ අභ්‍යන්තර පරාවර්තනය කතා කරා. අපි පොඩ්ඩක් ඒ ටික ආයෙ මතක් කරගමු. අපි මුලින්ම කතා කරේ පුතේ අවදි කෝණය. ඒතකොට අවදි කෝණය කියලා කිව්වේ ගහනතර මාධ්‍යයේ ඉඳන් විරලතර මාධ්‍යයක් වෙත ආලෝකය ගමන් කරන අවස්ථාවේදී පතන කෝණයේ යම් අගයකදී වර්තන කිරණය මාධ්‍ය දෙක හමු වන මෙන්න මේ පෘෂ්ඨය දිගේ ගමන් කරනවා. මේ අවස්ථාවේදී පතන කෝණයට තමයි අපි කිව්වේ අවදි කෝණය කියලා. ඊළඟට අපි කතා කරේ පූර්ණ අභ්‍යන්තර පරාවර්තන. ඒතකොට ගහනතර මාධ්‍යයේ ඉඳන් විරලතර මාධ්‍යයට තමයි මෙතෙන්දී ආලෝක කිරණය ගමන් කරන්නේ. පතන කෝණය මෙතෙන්දී අවදි කෝණයට වඩා වැඩි අවස්ථාවකදී මොකද වෙන්නේ? ආලෝක කිරණය ගහනතර මාධ්‍ය ඇතුළේම පරාවර්තනය වෙනවා. මේකට අපි කිව්වා පූර්ණ අභ්‍යන්තර පරාවර්තනය කියලා. හරි. ඊට පස්සේ අපි කතා කරේ පූර්ණ අභ්‍යන්තර පරාවර්තනයේ භාවිතා වන අවස්ථා මොනවද කියලා. එකක් තමයි ප්‍රකාශ කෙඳි. එහෙම නැත්නම් අපි කියනවා මේකට ප්‍රකාශ තන්තු කියලා. මේ ප්‍රකාශ තන්තු තුලින් ආලෝකය ගමන් කිරීම. ඊළඟට ප්‍රිස්ම තුලින් ආලෝකය ගමන් කිරීම. මේ අවස්ථා දෙක අපිට ගන්න පුළුවන් පූර්ණ අභ්‍යන්තර පරාවර්තනයේ භාවිතා වන අවස්ථාවේදී. හරි. එහෙනම් පුතේ අපි අදට ඉවර කරමු. channel එකට subscribe කරන්න, වගේම like කරන්න සහ comment කරන්න. අපි ලබන සතියේ ඊළඟ කොටසෙන් හමු වෙමු.